आयुबान सुबदासना बृहस्पति मिलते कई तीन सुंदर सतुटेन निरोगी मवसाखेवा प्रार्थना करना उदासन तेन मे अपे जीवित अभी लभन काले हरिमंट गतवेलायानी दवसी दवस तपरे मे काले गतवेलायान जीवित अभी मे लभन काले उपरी प्रयोजन गाने पुलवाण कुतरम वाटना काले रन कि कथावत्तीन मे जीवित अभी मे लभन काले मेल मे गतकरण काले अभी नवत लागन हेकिवक लभनसा बहुम सतुटीन सहल्युन जीवित अद्दकी मेकतुकन अभियोग इकतुकन जीवित सुंदर जीवित अतीते पमना सतुटक लतीते सतुट लमकराम सतुटिंग वर्तमान सतुटिंग हिटियो अनागते अतीत हित सतुमेंबिन काले खाली उपरी मे प्रयोजन अरगना तमंग जीवित सार्थक करगाने के लिए बला पुरत्तु ये गौरव अति करगने जीवित इदिरेट आने के लिए तपि ओबट मता करनो मे कारण तेक् अभी बृहस्पति नवसपील आरंभ करूतारे अद दवस विशेषांग तुनाक्तनो शुभ दवस इवागेम तम शुभ दवस विशेष कथाकरण मतृका करें वास्तुदोष पिलेबंद वास्तुदोष की वाट अभी दंग वास्तुदोष पिलेबंद हनम हवे अभी निवेरी दिव दानेन तेनसा अद दवसे उब धनवाद सूदान मेनो वास्तुदोष पिलेबंद शुभ दवस विशेषांगे इन अन तरुअप सूदान मेनो अदा जोरिय विशेषांगे तुलेन उब धनवाद नीति मे गल संबंधी विशेषेन बैंक अभी इडमकट नायक मिलदी गाणकोट नायक गाणकोट कोई विधिहट नीति मे पैते नपट सहनयाक बलापुरत्वेन तीन हकियावल बेनकिनवग अभी अद दवसे जूरिये विशेषांगेन बदनुमत्करण इन अनतुरु अभी विशेषेन मैत काले इतामत्म कथा भार लाक्वेन मंगिताने अपीट बहुसेन वेदगात्वन केनेक्पिलिबंद तमयव धनुवत्करण सोदानमेंगे हेद निलधारीन्गे कार्यभारिय सहूंगे वग के मोनवद केनेक्पिलिबंदव अपि अद दवसे ओब धनुवत्करण धनुवत्वेमु विशेषांगेन इतिन मे देवाल उदासन 10 वेनकन ओबट अपित एक पियोमलत एक एकतु वेला हिटियोत ओबे जीवितयट एकतु करगन्नट ओबे धन कियागन्नट हकियावक लबेनो इतिन आरंभ करण अद दवसे अपि मुल्म विशेषांगे शुभ दवस अद दवसे शुभ दवस विशेषांगे टीका वेनसाकार अभी वेन्दट जन्मपत्र परीक्षा लाने अदापी एक टीका बेहरवेला सुधान वेन्नी मे ज्योतिष्य समगामी वास्तु विद्या कोई विधेट तो जीवित बलपाने की नग कथाबहराने थी ये सदा अभी तेक् अद दवसे सुप्रदुस मेकत वेनो प्रवीण ज्योतिर्वेदी हा गृह वास्तुवेदी जगत कुमार महात्म्य आई बॉन्न जगत महात्म्य शुभदर्शन मतकरणट मेदरी दुराथन अंक्य ओस्ट अवस्थव लभनवा वास्तु विद्या संबंध गट पमना उबे अवधानी मुखर अभिटक सजीव वास्तु गटू निराकरणे अट वे याम याम गारण मतवेवी एवल्ट अद दवसी उपदेश पिलीपदीन अवस्थव लभन जगत महत्या संबंध वेला बिंदु एकाई पहाई दस्य अनुनव्य दस्य अनुनव्य मेदरी दुराथन अंक्य बिंदु एकाई पहाई दस्य अनुनव्याय दस्य अनुनव्य सजीवी अपत् समबटे कट हकिया जगत महत्या दंग हेमदाम अभी मे जन्मपत्र परीक्षा लाकरण ज्योतिष पिलबंद धनवत्करण है भाई ज्योतिष हाटुबुम बहुम हसल धनवत्तीन के वास्तु विद्या संबंधी नीति अभी धनवत्करण मे वास्तु विद्या दंग गोडक तेने केन पलियट वास्तु कियान मुखाक्त कीनक ओलवट मवागे नीन है भाई निवरिदेव के दाने ने वास्तु दोष ने वास्तु विद्या क्या मुखाक्त कीनक पिलबंद वेडिया मे करण कारण धनवत्ला ऐ थिंक अभी अद दवसे मुलिन्म मे मास्तुकाव संबंधी कथाकन वचन देख वा कील गया अभी यमक व्यय विला गया नति विला गया क्षय विला गया वा अस्तु गया एक नवत पिलीसा करके
වාස්තු කියන්නේ කැඩි වූ නැති වූ දෙයක් නැවත පිලිසකර කිරීම. වැය වෙලා ගිය දෙයක් නැතිවෙච්ච දෙයක් මේ වගේ දෙයක් මේ අස්තු වෙනවා කියන්නේ අත් වූ දෙයක්. ඒ කියන්නේ වැය වෙච්ච අස්තු නැවත සකස් කිරීම. වාස්තු කියන්නේ ඒක නේ. අපි කියන්නේ වාස්තු කලාව වගේ හදනවා කියන්නේ. එහෙම අහලා තියෙනවා. අන්නේ නැවත පිලිසකර කිරීම. එහෙම නැත්තම් ඒක තේරුම ඔහු සමහර අර්ථ දක්වන වාස්තු කියලා මේ වාසයේ සූසු කියලා උටිකර මේ මෙතන ඇත්ත වශයෙන් මේ නැවත පිලිසකර කිරීමක් වගේ දෙයක් තමයි එතන කියවෙන්නේ නිවැරදි ලෙස. එතකොට මේ වාස්තු විද්‍යාව ගැන කතා කරද්දී මේක ඇත්තටම ලෝකෙට විද්‍යාමාන කළේ මය පුලස්ති අගස්ති කියන ඍෂිවරු සහ විශ්වකර්ම. එතකොට මේ ඍෂිවරු ලෝකෙට දායාද කරපු දේ අපි අත්විවාරම හැටිය සලකගෙන ඒ තුලින් තමයි අපි මේක ගෙනියන්නේ ඉස්සරහට. විශේෂයෙන්ම සිංහල ගෙවීම් ශාස්ත්‍රය කියලා එකක් තියෙනවා. සිංහල ගෙවීම් ශාස්ත්‍රය කියන්නේ මේ ලංකාවට උරුම වෙච්ච රාවණ යුගයේ පටන් මේ දක්වා පැවතිච්ච දේවල් අනු බලයන් ගියාම අපේ ලංකාවේ සිංහල ගෙවීම් ශාස්ත්‍රය කියලා එකක් තියෙනවා. ඉතින් වයියේ හරමාලි සප්පහාමි ඒ වගේ ශ්‍රේෂ්ඨ දෛවඥවරු මේක කාලයක් තිස්සේ රැකගෙන ආවා. දැන් අභාවයට ගියා. ඇත්තටම මේ අපි ගැන කතා කරනවා නම් දැන් අපි සිංහල රාවණ යුගයේ පටන් පැවතෙනකොට ඉන්දියාවේ තියෙන වාස්තු වලට අපේ ලංකාව ඇඳගත්තයි කියලා කතාවක් හැදුනට ඇත්ත වශයෙන්ම අපේ රටේ තමයි මේක ප්‍රධාන වශයෙන් තිබුණේ. දැන් බලන්න අපේ වාරිය පොළ කියන නම වාතෙන් ගිය රිය දැස්සු පොළ වාරිය පොළ. ඒ කියන්නේ රයිට් සහෝදරයන් ඉස්සෙල්ලා අහසට දඬුවම් රැදුවේ අපේ රාවණ රජු. එතකොට යෝදැලේ නැම්ම හැතැම්බට අඟලයි වතුර බැස්සු. හැතැම්බට අඟලයි වතුර බැස්ම කන්දට වතුර ගෙනියන පල්ලෙය ඉඳලා. ඒ කියන්නේ වතුර පාර අංශක 90 ගණුවට 90 ගණුවට හරෝ හරෝ උඩට ගෙනිච්චේ හැතැම්බට අඟලයි. ඒක දැන් සින්දුවක් තියෙන අහලා තියෙනවද? පිරිඳකගේ සෙනෙහියා යෝදැලේ නැම්මේ කියලා. අහලා තියෙනවද? ගුරුදාස කපුගේ වාත්තයක්. ඒ නොදැනීම සෙනෙහි වතුරා කියන එකට අර්ථකථන දෙන්නේ. ඒ කියන්නේ නොදැනීම වතුර පාර කන්ද උඩට ගෙනිච්චා. හවුද මේ හැදුවේ? එතකොට මහපාය සීගිරිය ඇත්තම සීගිරිය මම හිතන විදිහට මම ගවේෂණය කරලා තියෙන විදිහට සීගිරිය කියන්නේ රාවණ රජුරු නිර්මාණය කරපු එක පසු කාලීනව කාශ්‍යප රජුරු මම හිතන්නේ ඒක මොඩිෆයි කළා. ඒ කියන්නේ තව තවත් ඒක නවීකරණය කළා. ඔව් ප්‍රතිසංස්කරණය කළා. ඉතින් මේව රාවණ යුගයේ පටන් අපේ තියෙනවා චූල නැගත් ක්‍රමය කියලා. මහා ජෝසේ ආවේ අපිට ඉන්දියාවේ. චූල ජෝසේ කියන්නේ අපේ රාවණ රජුරුවගේ කාලේ ඉඳන් තිච්ච දෙයක්. එතකොට මේ දේවල් බලන ගියාම මේ වාස්තු විද්‍යාවේ තියෙන ප්‍රධානම දේවල් තමයි දැන් අපේ චෛත්‍යයක් ගන්නකෝ. ජගත් මහත්මයා අපිට දුරකතන ඇමතුමක් මම හිතන්නේ බොහොම ඉල්ලුමක් තියෙන අද දවසේ අපි කතා කරන මාතෘකාව සම්බන්ධයෙන්. ඩේවිඩ් මහත්මයා සුබ දැසනක්. සුබදැසනක් ඔබට. හොඳයි අපිට ඔබේ ගැටළු ඉදිරිපත් කරන්න. මහත්මයා මගේ ගේට් කියන්නේ කල්විතී පුරගසින් ටිකක් කුස්තු තමයි කාමරයක් කියනවා. ඈ අපිට පැහැදිලි මදි ඩේවිඩ් මහත්මයා නැවතත් කියන්න බලන්න. गीटा तुले प्रधान दुरद गिनी को मेहमे මෙහෙම දිසා ටික බෙදුවාම උතුරු දකුණ නැගෙනහිර බටහිර කියලා නැගෙනහිර ගිනිකොන දිසාවට අනුගත වෙන්න අහු වෙලා තියනවා නම් ඒක හොඳ නැහැ. ඔව් මෙහෙමයි දැන් කියන්නේ මගේ ගින් මුළු ටික අතේ යන පළල 27යි. ඔව් ප්‍රතිමිතයි කිත්තුනවා. ඔව් මෙහෙමයි නැගෙනහිර දිසාවට මූණ දාලා දොරටුවක් තියනවා නම් ඔබතුමාගේ උතුරට හොයි දකුණටයි පිට වෙන දොරටු දෙකක් තව දාන්න වෙනවා. නැත්තම් එහෙම නැත්තම් බටහිරට විතරක් දාන්න වෙනවා. ඒතකොට බටහිරට දොරක් දැම්මොත් ඒ නිවසර කියලා අපි කාන්ත කියලා. කාන්ත කියන නිව මේ දොරටු ක්‍රමයට අයත් වෙන්නේ. එහෙම වුණොත් නැගෙනහිරට ප්‍රධාන දොර තියනවා නම් බටහිරට තව දොරක් දැම්මට කමක් නැහැ. හැබැයි බටහිර දොරෙන් එන ආලෝක කදම්බයන් නැගෙනහිර දොරට වැටෙන්න බෑ. ඒක පේන්න බෑ. එහෙම පේන්න බෑ. ගිනිකොන දිශාවට අහු වෙලාද කියලා බලන්න. ඒක ඇත්තටම ඒ ගෘහ මාලිමාවෙන් බලන්නට ඕනේ. ගිනිකොරේ අංශක 45 කෝණෙට ගිනිකොණ්ඩ මේ දොර ස්ථාපිත කරලා තියෙන තැන ගිනිකොණ දිශාවට අහුවෙලාද කියලා. එහෙම නැතුව ඔක හරියටම බලන්න බෑ කොහොම වෙතත් නැගේ. ඔබතුමාගේ පිට වෙන තව දොරටුවක් මේ තියෙන්නේ පිට වෙන දොර කොහෙටද තියෙන්නේ? අර පිට වෙන දොරේ දකුණු දිශාවට. හරි ඒ තියෙන්නේ ඒකනේ.
එතකොට ප්‍රධාන දොර නැගෙනහිරට දැම්මොත් දකුණට තව දොරක් ඔබතුමා දාලා තියෙනවා. ඒකට කියන්නේ විකදේ කියලා. ඒක හරියන්නේ නැහැ. අනිවාර්යයෙන්ම උතුරට තව දොරක් දාන්නට වෙනවා. උතුරට ප්‍රධාන දොරක් හෝ ෆ්‍රෙන්ච් වින්ඩෝ එකක්. ඒ කියන්නේ අර යටපඩි නැති ජනෙල් තියෙන්නේ. පියම් බිමට වැරෙන්නේ. ඒකට කියන්නේ ෆ්‍රෙන්ච් වින්ඩෝ කියලා. ඒ කියන්නේ නැගෙනහිරයි දකුණයි මේ දොර තියෙන්නේ. ඔබේ බිරිඳට අසනීපයක් තියෙනවද? තමගේ නෝනාට අසනීපයක් තියෙනවද? කකුල් දා දා කකුල් ඉදිනා නේද? ආ තුනටි අමාරුවක් තියනා නේද? ආ තුනටි අමාරුවක්. ඉතින් අනිවාර්යයෙන්ම ඔය දොරටු ක්‍රමය තමන්ගේ පහළ දොර තියෙන විදියට තමන්ගේ බිරිඳට අසනීප පැවිද ගන්න බැරි අසනීප වෙනවා. අනිවාර්යයෙන්ම උතුරට දොරක් දාන්න. ඒක තමයි දෝෂී වරයි. අපි වැඩසටහන අතරතුරේ ඔබට මතක් කරන්නම් ජගත් මහත්මයාගේ දුරකථන අංකයන්ය ඔස්සේ තවත් වැඩිදුර විස්තර ඔබට දැනගැනීමේ හැකියාවක් ලැබෙනවා. ජගත් මහත්මයා දැන් වාස්තුවා කියන්නේ මොකක්ද කියන වගේ තමයි අපි කතා බහ කරමින් හිටියේ. ඉතින් සමාධි මෙහෙමයි. අතරම වාස්තු වැය වෙලා ඡය වෙලා ගියල් දේව නැවත පිළිසකර කිරීම කියන වචනේ තමයි ඔතන තියෙන්නේ. ඒකෙන් දැන් අර නැවත පිළිසකර කිරීම දැව කරන්නේ නැහැ. එතකොට දැක්කත් දැන් මම ඇහුවා යාගේ නෝනාට අසනීපද කියලා. ඔව්. ඇයි ඔන්නක තමයි කියන්නේ. දැන් අපි කර්මය කියන්නේ එකතරා දෙයක් කියලා කේන්දරයෙන් විතරක් බලාපොරොත්තු වෙනවා. කේන්දරය කියන්නේ ග්‍රහචාරය කියන්නේ අපි කරපු කර්ම ශක්තිය පෙන්වන කැඩපත. එතකොට අපි ගෙනහැල්ලා තියෙන කර්මය මොකක්ද කියලා පෙන්වන්නේ කේන්දරය. නමුත් අපි ජීවත් වෙන පරිසරය ඉතාම වැදගත් වෙනවා. ජීවත් වෙන පරිසරය අපිට සුදුසු නැත්තම් අපි ගෙනහැල්ලා තියෙන කර්ම ශක්ති දුර්වල කර්ම ශක්තියෙන් තියෙනවා ඒව ක්‍රියාත්මක වෙන්න ඒක හේතුවක් වෙනවා. හේතුඵල ධර්මයක් මේ ලෝකේ තියෙන සමාධිය. එතකොට ඒ හේතුව ක්‍රියාත්මක වෙන්න අපේ ගෙදර දිරිවිත මේක තියනවා නම් ඒක අපි නැති කරගන්න දැනගන්න. මම මේකට උදාහරණයක් කියන්නම්. මම ජාතික රූපాయని සේවය කරන කාලේ 1989 88 විතර වෙච්ච දෙයක්. මේ එක්තරා යාළුවෙක්ගේ ගෙදරකට මම රෑ ගියා මගේ මෝටකාරින් රාත්‍රී අපේ වැඩ ඇරලා නිවසට යන අවස්ථාවේ ඩියුටි ඉවර වෙලා මම ගිහින් ඇරලවන්න. එනකොට කාර් එකෙන් මම ඒගොල්ලන් ගෙදරට කාර් එක දාලා කාර් එක හරව ගන්නකොට මම දැක්කා වතුර වලක් කපලා තියෙනවා ගේ දොරකඩ. ඒක අනිවාර්යයෙන්ම වීදි ශූලයටත් ප්‍රධාන යටලීටත් වේද වෙලා තිබුණේ. එතකොට මම කිව්වා මගේ යාළුවා වැස්සගම මංගුවා කාර් එකෙන් මංගුවා අර වල නම් ඉතර හොඳ නැහැ. ඒක මම පළවෙනි වතාවට ඒක දෙත්තු ගියේ. මේ ඔය වල හොඳ නැහැ. ඔය මොකද්ද ඔය වල කියලා මම මාළු ඇති කරන්න හදපු වලක් ඔය ගැ අඩියක් විතරයි චඹුර. මංගු ඔය වල බාරකයක් ගේනවා කාට හරි ඔය වල වහලා දාන්න. මිනිහා hina වල මොකද මට කිව්වේ? මේ අඩියක් වන්නේ නැති ජඹුරු වලේ කවුද වැටලා මැරෙන්නේ? මේ කියලා හැමෝ. කවුද වැටලා මැරෙන්නේ Jagat? ඌවා විහිළු කතා කිව්වා. ආ ඇත්තද? මම මුකු කියන්නේ කියලා. එයා ප්‍රතික්ෂේප කළානේ. මම සද්ද නැතුවා. ඊට පස්සේ අවුරුද්දක විතර පස්සේ එයා විවාහ වුණා. විවාහ වෙලා හෝම් කමින් එක දවසෙත් අපිට ආරාධනා කළා එදත් ඒ වල එතනම තිබුණා. ඒ විදිහට මම මගේ හිතවත් යාළුවෝ කීප දෙනෙක් වෙන්නවා මෙයාට මම කිව්වා මේ වල වහන්න කියලා මේක මේ ගෙදර කෙනෙකුට ලොකු මාරකයක් ගේන විදියක් මේක ලොකු ප්‍රශ්නයක් වෙනවා ඉස්සරහට කියලා එදත් ඒක ගණන් ගත්තේ නැහැ. මෙලා අවුරුදු දෙකකට පස්සේ අවුරුද්දක් ගෙදර ගිහිල්ලා නියුන් දරුවෝ දෙන්නෙක් හම්බුණා මෙයාට. නියුන් දරුවෝ දෙන්න හම්බෙලා එක දරුවෙක් ඇවිදිනවා. දැන් දෙන්නම ඇවිදින වයසේ අන්තන් ඇවිදින වයසේ අල්ලගෙන අර අන්තන් දනගාන ඉන්නලා අල්ලගෙන නැගිටින්නේ ඒ වයසේ. අම්මා කුස්සියේ වැඩ කරගෙන ඉන්නවා දරුවෝ දෙන්නන් එක්කෙනෙක් ඇවිදගෙන ආව ඉස්සරහට. අර දොරෙන් එළියට බැස්ස අල්ලගෙන. නැහැ මාළු ඉන්නවනේ අර වලේ. ඒක වටේ බැම්මකින් අඩියක් විතර පොඩි තාප්ප කෑල්ලක් වගේ ගහලා තිබුණා. අර දරුවා ඇවිල්ලා අර පොඩි බැම්ම අඩියක් විතර උස නැති බැම්ම අල්ලගෙන අර මාළු අල්ලන්න අත දාන්න ඉබුණ පල්ලෙහාට. එබිච්ච ගම ළමයා ඔළුව ගියා වල ඇතුළට. කකුල් දෙක උඩ. පැයක් විතර ගිහින් ළමයා හොයන හොයන ළමයා නැහැ. බල්ලකට ළමයා වල ඇතුළේ නැති වෙලා. අවුරුදු 4කට පස්සේ මං කිව්වා මේ විපාකය ගෙදර කෙනෙකුට මාරකයක් මේක කියන එක ඇහුවේ නැහැ. ඒක ඒ විදිහට විපාක දුන්නා. එතකොට අපිට යම් විසි ඥානයක් මේ සර්ව මේ මේ ඥානයක් ඍෂිවරුන් අපිට දුන්නේ අපි ඒවා දැන් මමත් මගේ කේන්දරෙත් මම යම් විසි දේවල් ප්‍රගුණ කිරීම හැකියාව මට තියෙන නිසා තමයි මං ඒ වගේ දේවල් මට හැකියාව තිබිලා තියෙන දැනගන්න. එතකොට යමක් දැනගෙන අපි ඒක ප්‍රකාශයක් කරන්නේ සමාජයට වෙන අවඩක් අසාධාරණයක් තියෙනවා ඒ මනුස්සයාගෙන් බේරගන්න. නමුත් හිතුවක්කාර ඉදිරියට තීරණ ගත්ත නිසා අර කර්මය ඒ විදිහට විපාක දුන්නා. එහෙම විපාක දීමට එළඹ සිටියා වූ දෙයක් තමන්ගේ හිතට ආව තැනට ඒක වෙනස් කරන්න හිතෙන්නේ. අපි දැක්කට. හරි? එන්නේ ඒක නිසා ඉතින් ඒ ළමයා මේ අවුරුදු දෙකම හරි ළමයා නැති වුණා. ඉතින් ඒක හරිම කේජානික මේ සිද්ධියක්. ඉතින් ඕ වගේ දේවල් මට ගොඩක් සිද්ධ වෙලා තමයි. එක දවසක් මම කුරණ
පැත්තේ මීගමු තැනක ගියා බලන්න ගිහිල්ලා මේ කියන්නේ නොඑක ආකාරයෙන් මේ අපිට බලපාන විදිහ ඔව් අනිවාර්යෙන්ම සමාදී ඒක හේතු කියන්නේ මම මේක උදාහරණ පෙන්නන්න එතකොට තමයි මේක මහජනතාවට තේරෙන්නේ ගියා බලන්න ගිහිල්ලා එතන ඒ ගෙදර ප්‍රධාන දොරටුව ඒ නෝනා අත්වසෙන්ම මාව ගෙනියන්න වාහනයක් කරගෙන ඇවිල්ලා අපි ඒ ගුරු පඬුරයව දීලා මම ගියා බලන්න ගියේ ගේ බැලුවට පස්සේ මම එක දෙයයි ගේ ගේ ඉස්සරහට ගිහිල්ලා ප්‍රධාන දොර දැක්ක විතරයි මම එකයි ඇහුවේ මම ඔබතුමීගේ ස්වාමියා ජීවතුන් අතර ඉන්නවද කියලා ඇහුවා මම එකපාරටම කිව්වා නෑ කියලා එයි මහත්තයා මම කව මේ දොර අනිවාර්යයෙන්ම වීදි ශූලයත් එක්ක ප්‍රධාන යටලිය දොරට වේද වෙලා තියෙන්නේ ක්‍රෙදර ස්වාමියාට අකාලේ මරු අසඟ වෙන්න වෙන පිහිටීමක් තියෙනවා මොකද්ද උනේ කියලා ඇහුවා ඒ ගාන එයා කිව්වා අපි ඇමරිකාවේ හිටියේ මගේ මල්ලි ඔව් මහත්තයාගේ මල්ලි තමයි ගේ හැදුවේ අපි ඇමරිකාවේ ඉඳලා පදිංචිර එන්න වයස අවසානයේදී 55 කට ඉඳි එතකොට වයස මේ පදිංචිර එන්න මල්ලි ටිකල ගේ හැදිව්වේ කිසි දෙයක් ඒවා බැලුවේ නැහැ වාස්තු ගැන මේ ගිත පදිංචි වෙන්න දවස් දෙකකට කලින් පිරිතක් කියවන්න ඕනේ කියලා මහත්තයා දේ පාන්දර යාළුවට එන්න කියලා දිනා නුවර ඉන්නවා අපේ ආවුරු කෙනෙක් උන්වහන්සේට පිරිතට ආරාධනා කරන්න යන්න ඕනේ කියලා උදේ පාන්දර වාහනේ ගෙනහැල්ලා නැවතුවා හලාවත මීගම් ප්‍රධාන පාරේ පාන්දර අතරේ ඉතර යාළුවා එහා පැත්තේ වාහනේ නවත්තලා හෝන් එක ගැව්වා මෙයා නුවරට ගියා මම එහෙනම් ගිහිල්ලා එන්නම් කියලා පාර පැන පාර පයින්නකොට හලාවත පැත්තෙන් කොළඹ යන එක්ස්ප්‍රෙස් ඉන්ටර්සිටි බස් එකක් ආවා ඒක වැදුනා එතරම් නැති වුණා එතකොට මම ඒක දැනගත්තේ පස්සේ නමුත් මං ඇහුවා ඔබතුමීගේ ස්වාමියා ජීවිතුන් අතර ඉන්නවද කියලා දැක්කද එතකොට අපි දකිනවා මේ හේතුව නිසා මෙන්න මේ වගේ ඵලයකට මුහුණ දෙන්න වෙනවා එතකොට කෙනෙක් අහන්න පුළුවන් ඒ හේතුව නිසා දයා මරණයට පත් වුණේ කියලා නෑ ඒ හේතුවමත් නෙමෙයි තමාගේ ජන්මයෙන්ම තමාගේ නරක වෙලාවකුත් යන්නත් ඕනේ දැන් නිකම්ම ඒවා හේතුඵල විද්‍යාවක් වෙන්නේ නෑ යම් කිසි දෙයක් ඵලයක් හටගන්න යම් කිසි හේතුවක් නිසා දැන් ඔබ හිල් වෙච්ච එක උඩයක් අරගෙන යනවා නම් ඒ හිල් වෙච්ච කම නෙමෙයිද ඔයාව තෙමෙන්න හේතුව වෙන්නේ එතකොට ඒක කරුමේද නෑනේ මේ වගේ තමයි මේ ලෝකේ ජීවත් වෙනකොට බහු හේතුකයි ඒක හේතුක නෑ සමහර අමාරයි හිතනවා ඒක හේතුකයි මගේ කරුමේද මේ වෙන්නේ මගේ කේන්දරේද ඒ මතක තියාගන්න තමන් ආශ්‍රය කරන අයත් තමන්ගේ ජීවිතය වෙනස් කරන්න හේතු සාධක වෙනවා ඒක තමයි සම්මා සම්බුදුරු කියන්නේ අසේව නාච බාලාණන් කියලා කල්යාණ මිත්‍ර ඇසුර කල්යාණ මිත්‍රයන් ඇසුර කරන්න නුවණින් මදාය බාලයෝ කියන්නේ මේ බාලා වයසින් බාලාය නෙමෙයි වයසින් බාලායත් ඉන්න බුද්ධිමත් අය එයායි පිටි කියන දේ පිළිගන්න ඕනේ ඒක නෙමෙයි කියන්නේ බුද්ධියෙන් අඩු අය ප්‍රඥාවෙන් හීන අඩු පුජ්‍යලෙන් ආශ්‍රය කිරීම තමන්ට විපාක සහිතයි හොඳයි අපිට ජගත් මහත්මිය තුරකට නැවත මුකුත් දෙනවා කුමාරි මහත්මිය අයිබන් සුබදාසන මහත්මිය හොඳයි අපිට බෙගට්ලෝ ඉදිරිපත් කරන්න මහත්මයා මට දැනගන්න ඕනේ අපේ ගිනි කොන පැත්තට තමා මේ පෝරණුව තියෙන්නේ පෝරණුව උඩ තමා වතුර ටැංකිය තියලා තියෙන්නේ ඒක හොඳද හොඳම නේ නැත්නම් ඒක වෙන තැනකට මේ තියන්නම් කොහෙද හොඳ අනික නිරිත දිශාවට තමා මහත්මයා ගරාජ් එක හදලා තියෙන්නේ ඒකත් කොහොමද කියලා හරියට හොඳ ප්‍රශ්න දෙයක් ඇවි පොඩ්ඩක් කොහොම වල දුරගතන ඉන්න ඔබතුමියට දරුවෝ ඉන්නවද දුවක් ඉන්නවා හරි ලොකු දරුවා ගෑනු ළමෙක්ද ගෑනු ළමෙක් ඉන්නේ හරි ගෑනු ළමෙක් ඉන්නවනේ එතකොට ඔබතුමියත් එක්ක හරි පියාත් එක්ක හරි එහෙම නැත්නම් ඔබතුමිය නෝ මහත්යත් එක්ක හරි ඔය ගෙදර වරින් වර ගැටුම් පවතිනවද මහත්යා හිමනම් විශේෂ ගැටුම් නම් නැහැ ඉතින් මේ නමුත් මානසිකව සතුටින් නෙමෙයි ඉන්නේ ඔව් මානසිකව නෑ මහත්යා ඉතින් සහෝදරය අතර වුණත් මගේ සහෝදරය අතර වුණත් කොච්චර හොමින් හිටියත් ඒගොල්ලෝ එක්ක ඉන්න බෑ අපි අපේ පාඩුවේ ඉන්නවා අනිවාර්යයෙන්ම මිස් उतन उतन मानसिक गटुमक मानसिक व्याधि अति कर पोर्व याटिंग गिंदर मोलवा उड़ी वतुर आगे मेहदी कव दिशी मवस गिनी को दिशा वतुर टैंक वतुर वाला त्यागन टेपा विशेष ओय गेदर अंतिम नरका मानसिक व्याधि मानसिक गटुम हो चितपीड अब असलवासी तवदरी गेदरी गारी दर्वकारी इनवा मई उब गृहणी उबटा दडी बलपा मेहदी मर्मस्थान रेखा पटांगण तेन वेटे बैठ वतुर टैंकी गिनी वतुर टैंकी उत्साह गैरेज वायंब दिशा अनुगत कर मुखद गैरेज මෙන්න මේක මතක තියාගන්න. වාහනයක් කියන්නේ එන්ජිමක් කියන්නේ එතන ෆයර් ගින්දර රස්නේ නිතරම ගිනි ගන්නවා.
එතකොට ගිනි ගන්න තාපය නිකුත් කරන දේවල් ගිනි කොනේ හෝ වායු දිශාවේ තමයි අනුගත කරන්න ඕනේ. දැන් ගොඩක් අය වැරදි අර්ථකථන දෙනවා මේ ලයිට් මීටරෙත් හයි කරන්න එපා කියලා ඊසාන්. ඇත්ත වශයෙන්ම ලයිට් මීටරේ කියන්නේ මෙනුවක් විතරයි. ඒකේ ගින්දර හට ගැනීමක් නැහැ. ලයිට් මීටරේ මුළු ගෙදරම කරන්ට් එක තියෙනවා. හැම බැලුවොත් මේන් ස්විච්, ට්‍රිප් ස්විච්, ප්ලග් පොයින්ට් හැමතැනම තියෙනවා. මේ විදුලි මීටරේ කියන්නේ එක්තරා විදිහක මෙනුවක් විතරයි. ඒක දැන් ඒව ඉස්සරහට කතා කරනවනේ. ඒක නිසා ඔබතුමිය අන්නේ මම උදාහරණයක් කිව්වේ ගිනි ගන්න සුළු දේවල්, තාපය නිකුත් කරන දේවල්, ගිනි කොන හෝ වයඹ ස්ථාපිත කරගන්න උත්සාහ කරන්න. හරි. ඔබට තවත් වැඩිදුර විස්තර අනිවාර්යයෙන්ම තියෙනවා දැනගන්නට. ඒ සඳහා අපි ජගත් මහත්මයාගේ දුරකථන අංකයන් ඔබට ලබා දෙනවා. ඒ ඔස්සේ තවත් වැඩිදුර විස්තර දැනගෙන ඔබටත් අවස්ථාව ලැබෙනවා පෞද්ගලික එතුමා මුණ ගැහිලා වාසු දෝෂ සම්බන්ධ ගැටලු, ඒ වගේම තමයි ඔබේ ජ්‍යොතිෂ ජන්ම පත්‍ර පරීක්ෂා කරගන්න. මේ සියලු කාරණා ඔස්සේ ඔබට පෞද්ගලික එතුමා සමඟ සම්බන්ධ වෙන අවස්ථාව ලැබෙන්නේ මෙන්න මේ දුරකථන අංකයන් දෙක ඔස්සේ 011-2-617-215, 011-2-617-215, වගේම තමයි 0714-399-531, 0714-399-531 කියන දුරකථන අංකයන් ඔස්සේ සම්බන්ධ වෙන අවස්ථාව ලැබෙනවා. දැන් අපි අද දවසේ කතා කරන්නේ විශේෂයෙන්ම වාස්තු දෝෂ සම්බන්ධයෙන්. දැන් ජගත් මහත්මයා සඳහන් කරා දිගුණුවට කෙනෙක්ගේ දිවුණුවට කොයි විදිහයටද මේ වාස්තු දෝෂ සම්බන්ධ වෙන්නේ කියලා. දැන් ජගත් මහත්මයා කෙනෙක් හිතනවා තමන්ගේ ජන්ම පත්‍රය බැලුවෙන් පස්සේ මේ කෙනාගේ වෙලාව හොඳයි නම් ඔන්න කමක් නැහැ, අපල කාලයක් නැත්නම් ඔන්න තවත් හොඳයි කියලා කියනවා. නමුත් අපි මේ වාස්තු ගැටලු සම්බන්ධයෙන් අවධානය යොමු කරනවා ටිකක් අඩු වෙලා තියෙනවා. නමුත් අපි හිතන්නේ නැහැ ඒක අපි නොහිතන ආකාරයට අපේ ජීවිතයට බලපෑමක් එක්කනවා කියලා. මේ ආකාරයට දැන් කොහොමද අපි උත්පත්ති කේන්ද්‍රයකින් අපේ වාස්තු දෝෂයක් අපිට තියෙනවද කියන එක අපි හඳුනගන්නේ? පුළුවන් සමාධි මෙහෙමයි. ඇත්තටම උපත්ති කේන්ද්‍රයේ ගරු කර්මස්ථානේ සුඛස්ථානේ නැත්ත හතරවැන්න, ඒක දුර්වල වෙච්ච ගමන් අපි දන්නවා මෙයා හදන ගෙදර දෝෂයක් එනවා කියලා. ඒ හතරවැන්න ගරු කර්මස්ථානේ කෙනෙකුගේ දුර්වල පීඨීමක් තියෙනවා ගියා උපත්ති ලැබලා තියෙන්නේ පෙර ආත්මවල අනුන්ගේ හොරොප්පුලීලා ඉඩම් ලියා ගැනීම, අනුන්ව ගෙවල් වලින් බලෙන් එළියට දැමීම, දෙමාපියන් නොසලකා අනාථ ළමා මඩම් වලට එළවා දැමීම, තමගේ සහෝදරයන්ගේ ඉඩම් ලියා ගැනීම, වැටමායි වෙනස් කිරීම හොරෙන් අනුන්ගේ. එතකොට මේ ඉඩම් වල තියෙන දැඩි තෘෂ්ණාව තණ්හාව නිසා ඒක එයා ක්‍රියාත්මක කළ අනිත් අයගේ විපත්තිය සඳහා. ඒක නිසා එයා උපදිනකොට ඒක උපාදාන කරලා තිබුණා වැඩි හරියක් අපේ මිනිස්සු හරි ඉඩම් වලට හරි තණ්හාదికයි. හරිද? එතකොට මේක දැඩි ලෙස ග්‍රහණය කරේ ග්‍රහණය අල්ලගෙන ණය වුණා. ග්‍රහයන්ට කරන්න පුළුවන් දෙයක් නැහැ. අපි උපාදාන කරපු දේ උපාදාන පච්චය අපත්තියන් වෙනවා භවයට. තමන් ඊළඟ එකට. එතකොට වැඩි ලෙස ග්‍රහණය කරලා තියෙනවා නම් වැරදි විදිහට අනුන්ගේ ඉඩම් මංකොල්ල කාලා අනුන්ට හිංසා පීඩා විඳ ජීවත් වෙලා තියෙනවා නම් එයාට මරණාසන්න චිත්තයේදී එයා ග්‍රහණය කරගත්ත දේ තමයි චිත්තයට එන්නේ. ඊළඟ භවයේ නැවතත් මනුස්සාත්මයක් අවතාරය ලැබනකොට ඔය කරපු සසරේ වැරදි වැඩවල සතර අපායේ ගිහිල්ලා රෝමක් ගහලා එනකොට මනු හරියටම අවසාන අවස්ථාවේදී වැඩි ග්‍රහණය කරපු දේ විද්‍යාමාන වෙනකොට උපදිනවා. ග්‍රහය කරන්න දෙයක් නැහැ, තමා ග්‍රහණය කරගත්තේ. එහෙනම් ගරු කර්මස්ථාවේ නොහොත් හතර වැන්න නොහොත් ඒ අධිපති ශක්ති ග්‍රහය දුර්වල වෙන පීඨීමක් තියෙනකොටම උපදිනවා. එක විපාක සහිතයි. එහෙනම් මොකක්ද වෙන්නේ? එදා අනුන්ව ගහලා තල්ලා පෙල්ලා එළියට දැම්ම ගෙවල් වලින් අනුන්ගේ ඉඩම් මංකොල්ල ගෑවා. අද තමන්ට පොන්චි වෙලා. හරි, ඔබට අවස්ථාව. අද තමන්ට හරියට ජීවත් වෙන පරිසරය සකස් වෙන්නේ නැහැ. එතකොට විපාක සහිතන අපිට විපාකෙ විඳින්නේ. අපි හැමදෙස්සෙම බලන්නේ ඵලයේ දිහානේ. අපි හේතුව දකින්නේ නැහැ. හේතුව දකින්න තු ඵලයට වේච් කළ කවදාවත් කෙනෙකුට ගොඩයන් බෑ. අද වෙලා තියෙන සමාධි ගෙවල් හදනකොට gedaraka වර්ගඵලය අයවැය ගෙදරක දිගපල්ල. ඒ ගෙදරක අපි තුන් හතර දෙනෙක් ඉන්නවනම් දරුවෝ ඉන්නවනම් ප්‍රධාන දරුවෙකුට දෙන්න යනවා. ඒ දරුවට ගැළපෙන්න දිගපල්ල හදනවා. ඒකට කියන්නේ ගෙයි අයවැය හදනවා කියලා. ඊළඟට ඉඩමක් අරගෙන ගෙයක් හදන කෙනෙක් අනිවාර්යයෙන්ම ඉස්සෙල්ලා ඉඩමට යා යුතුයි. ඉඩම බලන්න ඕනේ. මේ ඉඩම දෝසයිද බෑව් කොයි විදිහට තියෙ දෝස අරින්න පුළුවන්ද? එතකොට ඉඩමට හරියන්න ඕනේ දලපෑ සැලස්ම හඳගන්න. මෙන්න මෙතන සාලේ, මෙතන කුස්සිය, මෙතන මාස බෙද්දු මේ විදිහට එන්නේ කියලා සැලස් වැඳලා ඒකට හරියන දිගපැල්ල ඇඳලා ගෙයි අයවැය හදලාට ඕනේ. හදලා ඕනේ ප්ලෑන් එකක් අඳින්න. අද ඒව ඔක්කොම කරලා ඉවරලා අන්තිමට ගේ ගොඩනගලා මේක වාස්තු බලන්නේ කිව්වට හරියන්නේ නැහැ. වැඩේ වරද්දගෙන. ජගත් මහත්මයා, දැන් අපි හිතමුකෝ දැන් ඒක හරි ක්‍රමයක් නොවෙන්න පුළුවන්. නමුත් අපි දැන්
අපි හිතමුකෝ මේ අපේ නිවස දැන් සකස් වෙලා දැන් අපේ දුරකථනයෙන් කතා කරපු දවියෙකත් නිවස සම්පූර්ණයෙන් වාස්තු ගැටළු තියෙනවද නැද්ද කියන කෙසේ වෙතත් නිවස සම්පූර්ණ වෙලා තියෙනවා. නමුත් දැන් අපිට මේ වගේ වාස්තු ගැටලුවක් ආවොත් අපිට සමහර වෙලාවට දැන් අපි හිතමුකෝ නිදන කාමරයක වෙනසක් කිරීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අපි හිතමු කුසිය වෙනස් කරන්න හැකියාව ලැබෙන. මේ සඳහා දැන් මේ වනි වාස්තු දෝෂයක් නිවසක තියෙනවා නම් අපිට මේක කඩා ඉවත් කිරීමේ හැකියාවක් ලැබෙන සීමාවට වඩා අපිට යම් කිසි දෙයක් තියෙනවද ඒකට කරලා මේකට පිළිමයක් යොදා ගන්න. හොඳ ප්‍රශ්නයක් සමාධි හැව්වේ. මමකට උත්තරයක් දෙන්නම්. ඔව්. සමාධි දන්නවද ඇම්බියුලන්ස් කියන වාහනේ දැකලා තියෙනවා. ඔව්. ඇයි ඒක අකුරු ටික අනිත් පැත්තට දාලා තියෙන්නේ? සයිඩ් මිරර් එකට පේන්නේ නැහැ. ඔව්. කාට පේන්නේ? ඉස්සරහා යන වාහනේට පේන්නේ. එතකොට එයාගේ වයිට් කණ්ණාඩියට පේන්නේ හරි පැත්ත. තේරුණාද? අකුරු ටික අනිත් පැත්තට දාලා තියෙන්නේ වාහනේ ඉස්සරහට මිනිහට පේන්නේ නෙමෙයි. ඇම්බියුලන්ස් එකට ඉස්සරහින් වාහනයක් යනවා නම් එයාගේ දර්පණයට පේන්නේ. මේ එන්නේ පිටිපස්සේ ඇම්බියුලන්ස් එකක් කියලා. අකුරු ටික අනිත් පැත්ත පේන්නේ. ඔන්න වගේ තමයි වාස්තු විද්‍යාව. හොඳට මතක තියාගන්න. අපි ජීවිතේ දකින්න පැත්තට නෙමෙයි අපි හැමස්සෙම දකින්න කන පිට. හොඳ පිට දකින්න උත්සාහ කරන්න. මේ ජීවිතේ මේ අපි දකින්නේ මේ ලෝකේ විකෘතිය. තේරෙන්න? ප්‍රകൃතිය දකින්න ක්‍රමය තමයි බුදු බයන් වහන්සේලා කියලා දුන්නේ. හරිද? අපි මේ ලාප පෘථග්ජනය කියන්නේ විකෘතියක ජීවත් වෙන කට්ටිය. ඕක නෙමෙයි ප්‍රകൃතිය. හරිද? විකෘතිය දකින්න. එතකොට වාස්තු විද්‍යාව කියන්නේ කිරණ ලෝකයක අපි ඉන්නේ. මේ කිරණ හැම තැනම තියෙන කිරණ කළු කිරණ සුදු කිරණ චිත්ත කිරණ ඒ කිරණ වලින් වැඩි වෙච්ච විප්‍රකාර නිසා තමයි අපි මේ එක එක ලෙඩ රෝග වල දැන් මේ ගොදුරු වෙගෙන යන්නේ. එතකොට මේ කිරණ ගුලියක් කිරණ ලෝකයක අපි ඉන්නේ. මෙතන තියෙනවා එක එක දුරකතර කිරණ රූපාහිනී කිරණ ගුවන් විදුලි තරංග කිරණ ඈ ওই කිරණ අපේ ඇඟවල හරහා යනවා මොලේ හරහා යනවා. එතකොට ඒ නරක කිරණ තමයි එක්ස්රේ වගේ කිරණ හරහා යන්න දෙන්නේ නැත්නම් ඒක නර කියන්නේ එක්ස්රේ හරියට යන්න දෙන්නේ නැති කාටවත් ඒ වගේ මේ කිරණ වගේ තමයි මේ හැමදේම වෙනස් කරන්නේ. එතකොට අපි කෙනෙක්ගේ ගෙදරක වැරදි තැනක ටොයිලට් එකක් තියෙනවා අපි කියන එතන කොහොම පැලයක් හිටවන්නේ කියලා. කොහොම පැලයක්? හරිද? කොහොම අමාරු කියනවා ගෙයි ඉඳ නැහැ කියලා. අපි එතකොට කියනවා මෙන්න මෙතන ඒක ගිහින් බලලා කියන්නේ මොකද එහෙම කිව්ව පල්ලියට බෑ තැන හරියටම බලන්න ඕන. කොහොම පැලේ පෝචි දෙකක් මාරුයි. ඒ කියන්නේ එක සතියක් එළියේ තියෙනවා අනිත් සතිය අතුල්ල ගන්නවා. පැල දෙකක් තියෙනවා නැත්තම් ගහ වැරෙනවානේ. කොහොමද කියන්නේ විස බීජ හරණයක්. එතකොට සුබවාදී කිරණ නිකුත් වෙන ශාකයක්. හරිද? එතකොට ඒ අයෝ බෝගණිලා වගේ ගස් අපි හිටවන්න එපා කියන්නේ කියලා. ඒකෙන් විස කිරණ පිට කරන්නේ. හරිද? බෝගණිලා කට්ටක් නිකන් අරගෙන බලන්න. බෝගණිලා ගහක් වත්තක තියනවා නම් ඒ ගෙදර අනිවාර්යෙන් ගැටුමක් එනවා. හරිද? මම මේ අත්දැකීමෙන් කියන්නේ විස කිරණ. එතකොට අපේ තියෙන මානසික තරංග වෙනස් කිරීමේ හැකියාවක් ශාකවලට තියෙනවා. දැන් ශාකවලින් ගන්න අණු සාකෝලින් ගන්න සාරේ නිසානේ අපි ජීවත් වෙන්නේ. ශාක නොතිබ්බොත් මේ ලෝකේ පවතිනවද? ඒ වගේ තමයි හැම දෙයකටම හේතුවක් තියෙනවා. දැන් ওই ඇම්බියුලන්ස් කියන අකුරු ටික වුණා පඩිපෙලක්. අපි නිතරම කියන්නේ දක්ෂිණාවෘතෝ ගලපන්න කියලා. පඩිපෙලක් දකුණට ගරගෙන තමයි ගෙදරක ස්ථාපිත කරන්න ඕන. මාමාවෘත වෙනවා කියන්නේ ලෝකෙට ලෞකික කියන්නේ ලෝකෙට එතනවා කියන එකයි. දැන් උරලෝසු කට්ට කරගෙන මේ පැත්තට දකුණට වමට කරගෙනවා. වමට කරගුණොත් තව මමට සීග්‍රයෙන් කරගෙන ගත්තොත් ඒ වයයි මා චූටි චූටිලා කියලා දනගාන වයසට යනවා. කවදක්වත් එනවද ඒක? පින්නේ නැහැ. එතකොට ලෝකෙ ඉදිරියට පැවතිනවා කියන්නේ දකුණු දක්ෂිණ ආවෘතෝ ගමන් කරනවා කියන්නේ ලෝකෙට එතනවා කියන එක. වාම ආවෘතෝ දානවා කියන්නේ ලෝකෙන් ඉතිච්ච දේ ලැහ ගන්නවා කියන එක. එතකොට බුදු පියාණන් වහන්සේලාගේ ඕර්ණ රූම ධාතු වාම ආවෘතෝ කරකිලා තින්නේ ඇයි කියන එක තමයි කියන්නේ. ලෝකෙට ඉතිච්ච දේ ලැහ ගන්නilla. හරිද? එතකොට අපි හැමදේම වාස්තු කියන්නේ තේකේ ඕක ලොකු ගැඹුරු දෙයක්. අපිට මේ තවත් ඉදිරියට කතා කරන්න පුළුවන් මේ ජගත් මහත්මයා. අපි නැවත දැන් ඉදිරි සතියකදීත් අපි මේ පිළිබඳව කතා කරමු. මොකද තවත් ගැටලු තියෙනවා අපිට දුරකථන ඇමතුමුත් වෙනවා. අපිට මේ ලැබෙන කාල සීමාවත් එක්ක ටිකක් අමාරු වෙන කාලය නේද කාලය මම අර මුලින් කිව්වේ. ඉතින් ඒ නිසා අපි මේ ඉදිරි සතියකදී ඔබතුමාව නැවතත් සම්බන්ධ කරගන්න උත්සාහ කරනවා. මොකද විශේෂයෙන්ම අපේ ජීවිතවලට මේ අපේ දියුණුව කරා යන ගමනේදී වාස්තු දෝෂ කියන දේවල් ඉවත් කරගෙන අපිට වාස්තු විද්‍යාවට කෝලව හොඳින් ජීවිතය හැඩගස්වා ගන්නට අපිට හැකියාවක් ලැබෙනවා. අනිත් එක සමාධිය විනාඩියක් තප්පරයක් දෙන්න. අද කාලේ ගොඩක් ගෙවල් හදන්න යනවා මේ පන්සල් විදියට. පන්සල් හදන්න යනවා ගෙවල් විදියට. මතක තියාගන්න පන්සල කියන්නේ පංචකාමයේ සලා හරින්නේ යම් තැනකද පහ සලන තැන පන්සල. එතකොට ගෙයක් ඒ විදියට හදන්න ගියොත් දැන් පන්සලක අපි පඩිපෙලක් වාමාවෘතෝ දැම්මම කමන්නේ. ඇයි ඉතිච්ඡදී ලියා ගන්න ඕන මිස්. ඒ කියන්නේ පන්සල කියන්නේ මේ ලෞකික ලාභ අපේක්ෂාවෙන් තොරව ලෝකෝත්තර පැත්ත ලෝකයෙන් එතරෙට පැත්තට ගමන් කරන්න තැන.
ගෙයක් ඒ විදිහට හැදුව මොකද දැන් දාන පඩි ගන්නලා තියෙනවා ගෙදරකට දාන පඩි ගන්න පන්සල දාන පඩි ගන්න වෙනස් ওই දෙක දෙකක් දැන් ඒව මාරු කරගෙන හදා ගන්න ගිහිල්ලා ගෙදර ලෞකික සාමය සමගිය එකතු වීම බද්ධ වීම ඇලීම ඔක්කොම ඉවර කර ගන්නවා එතකොට පන්සලට ඒ දෙක දාන්න කිව්ව මොකද जगत महात्म समग पवत मुनगहन पुला दिन वेलाकिन युमा मुनगहन बट अवस्थाव अदेवेनुत्मगतु प्रवीण ज्योतिर्वेदी हा गृहवास्तुवेदी जगत कुमार महात्म बेहम स्तुति अद दवसे संबंध जगत महात्म सती subscribe karanna aluth video gana mulinma danaganna mema scene o click karanna